යාළුවනේ සුබ සුබ උදෑසනක් වේවා. අදත් ගේමින් මනි බ්‍රෝ ගෙන් එන වීඩියෝ එකක්. අද අපි මැච් එකක් ගහමු. පැනල් ලොල්ලෙක් එක්ක තමයි ඉන්නේ. මේ අපිට සෙට් වුණා පැනල් ලොල්ලෙක්. අපි පැනල් ලොල්ලෙක් එක්ක ගහලා බලමු. ඉක්මනට යන් වැඩි කතා ඕනේ නෑ. පැනල් ලොල්ලා එක්ක අපි ගිහිල්ලා ගහමු. වෙන්නේ නැති සීන් එකක් තියෙනවා. මැසේජ් එකක් දාලා බලමු. අනේ උන් ආවා මැසේජ් එක දාන්න හම්බුනේ නෑ, ඒක ආවා. අපි ගහලා බලමු. පොඩ්ඩක් මයික් එක ඔෆ් වෙලා කතා කරේ, මම මෙතන කතා කරා. ඊය පැනල් ලොල්ල චාටර් තුනට අපි තුනයි උන්ගේ එකයි. පැනල් ලොල්ල චාටර් මම මැච් දෙකක් ගහන්න කියලා තමයි හිතන් ඉන්නේ. ඒක මේ දැන් හිතුවේ මං. වැඩේට වැහලා බලමු මේක කොයිද පලයන්කො බං. ලොල්ලන්ගේ PC ට අම්මට සිරි පොඩි එකා අඩේ බෝම්බ දාන්න එපා. වරෙන් ගේමට එක සැරේ ගේමට වරෙන්. යම්මා තිබ්බ ගියන් කඩේ මටත් තිබ්බා ඌ. අයියෝ පැනල් ලොල්ල චාටර් 4ට 1යි. මගේ අනිත් එකා වැඩ වෙලා. ඌ වැඩ වෙලා. පැනල් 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 අම්මට සිරි පැනලා පැනලා ඊ අම්මා නෑනේ හෙඩ් එක. අඩේ නෑ ඇයි ඒක වැදුන්නේ නැත්තේ? අඩේ අසාධාරණයි පුතා. මේ සද්ද වැඩි වගේ සීන් එක. අඩේ සද්ද අඩු වෙලා ඔක සද්ද වෙන සීන් එක. අඩේ වැඩි තියන්න එපා නේ. මිස් එක තියෙන්නේ. අම්මා තව ඩෙඩ් සිට් වෙනවා. නෑ මේ පැනල් ඔල්ලොන්ගේ මොබයිල් PC ඉතින් ආ ඉතින් කැඩිලාම පල. මේ කර ලොල්ලෝ. මේ පැනල් පැනල් කොහෙද යන්නේ ඔය? අම්මට සිරි උඹ තියනවා නම් තියපන් එක සැරේ. අඩේ එක සැරේ තියන්න එපා. අඩේ 4ට 3යි. අඩේ 4ට 2 තිබ්බේ කොහොමද? කියන්නේ මං අර සවුන්ඩ් එක හදද්දි මේක තියලා. ඒත් ඉන්න බෑ. කමක් නෑ කමක් නෑ. 4ට 2යි. සවුන්ඩ් එකත් හදන්න ගියානේ. වරෙන් කොයකෝ ගහන්න වරෙන් වරෙන්. වරෙන් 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 වරෙන්. වරෙන් වරෙන් පැනල් ලොල්ලෙක්ට පැරදුනා කියලා ප්‍රශ්නයක් නෑ. හොඳ එකෙකුට පැරදුනොත් තමයි චාටර් එක. ටාචර්. ඒ ඔළුව දාලා ඉන්න එපා පුතා. අම්මා. අවුලක් නෙවෙන්නේ. පැනට හෙඩ්ෂොට් එකයි. මූ ඔළුව දැම්මත් ඇති. බෝල් එක ගහන්න ඉස්සෙල්ලා ඌ තියලා ඉවරයි. උඹත් කණ්ඩ යන්නේ ඕ ඔළුව උඩ. කිව්වනේ 4ට අනේ 4ට 3යි වැරදුනා. 4ට 3යි. මැච් පොයින්ට් සමාන වෙන්න එපා කොල්ලෝ ගහමු. නෑ උඹත් එක්ක කතා නෑ. උඹ මේ පස්සේ ආපු එකේ මට ගහන්න තිබ්බ ගේම උඹ ඇවිල්ලා මේ මැද්දෙන් පනිනවා. පලයන් ආ අර ඉන්නේ. මල්ලි කොහොමද කාරද බීලා සතුටින් ඉන්නවද? ඉන්නවා එහෙමද? ඔබට මං කියන්නේ අනිත් දවසේ හරිද? පලයන්කො බං වද වෙන්නේ නැතුව. HP එකක් නෑ අපි ඉක්මනට ලෑක් ගහලා ගිහලා HP එක වැඩි කරගමු. මට තියන්න එපා. අනිත් එක මැරෙනකම් අපි ඒක මැරිච්ච දේ. HP එක 200ට මම 200ට මම 200 දැන් වැඩේට. මම වෙන්න ඕන පළවෙනියට බෝල් එක ගහන්න. නෑ එහෙම වෙන්න ඕන. මම හිතන විදියට නෑ එහෙම තමයි. කවුද යකෝ ඇතුළෙත් බෝල් ගහපු එක? මූ යකෝ බෝල් පප්පලා. මේක ඇතුලේ කවුරුවත් නෑ. අඩේ වික්ටෝරියස්. ඊය පැනල් වල චාටර්. දැන් අර අනිත් එක නැතුව ගහුවේ නැත්තම් හිතනවානේ මේ මං ගැහුවේ නෑ කොහොමද මං නෙමෙයි ගැහුවේ ඒක මේ මේක. හරි අපි ඒ මැච් එකේ නෑ කියලා අපි හිතාගමු. මං මේ වීඩියෝ එකට දානවා මේ ඒ මැච් එකේ නෑ. අපි ආයෙ එකක් ගහලා බලමු. පැනල් වල වරෙන්. පැනල් වරෙන් මැසේජ් එකක් දාමු. මැසේජ් එකක් දාලම ගමු. පැනල් වල වරෙන්. පැන් සල්ලු ලොල්ල වරෙන්. හරි. හරි හරි කියා දැම්මා මේ අපි ගහමු. ඌ විතර වෙන කවුරුත් සෙට් කරගන්න බෑ. සෙට් කරගත්තොත් ඒ මැච් එකත් නෑ එච්චරයි. ඉතින් ටීම් කියන එක බිල එකයි ප්‍රශ්නේ. වරෙන් යකෝ. බයද? හරි ආවා. මැසේජ් එක දැම්ම දාන්න හදද්දිම ඉස්සෙනුත් ඕකනේ. මම විතරයි අඩි තවත් එකේ සෙට් වෙලා මුන් යකෝ. අරුන්ගෙත් දෙකයි. හරි. ආ දෙන්නම් පැනල්ලු. ඔව් දෙන්නම් පැනල්. මම අපි දෙන්න මේ පැනල් නෙමෙයි. උන්ගේ දෙන්නම් පැනල්. අවුලක් නෑනේ දෙන්නම් පැනල් නේ. දෙන්නම යාළුවනේ පැනල් මට කියන්න බැරි වුණා. පැනල් කියලා හොයාගන්න ක්‍රමයක් තියෙනවා උඹලා හංකෝ. එහෙම නෙමෙයි අඩේ මගේ HP එකක් නෑ. අද අද කෑමක් කන්න සුපිරි. කන්න සුපිරි යාළුවනේ අද කෑමක් කන්න තියෙනවා. ගහන්න එපා යකෝ පොඩ්ඩක් හිතපන්. මං ගැනත් හිතපන් යකෝ. ඔය දැක්කද පැනල් කියන්නේ? ගත්ත ගමන් හෙඩ්ෂොට්. පැනල් ලොල්ලෝ දෙන්නේ පැනල් ලොල්ලොම දෙන්නේ තනිකර. ආ මට කියන්නත් බැහැ මේ එක පැනල් කාරයෙක් මට පැනල් ලොල්ලෝ දෙන්නෙක් හම්බුණා. ඒකයි මේ එක පැනල් කාරයෙක්. සතු වෙන්නෙත් නෑ නේ රෙද්ද. ඔය එක ගියා. අපි දෙන්න විතරයි පැනල් ලොල්ලෝ නෙමෙයි. අනිත් දෙන්න පැනල් ලොල්ලෝ දෙන්නෙක්. පැනල් පැනල්. මගෙත් ගිට් එකක් තියෙනවා. මං ගිට් එක ඒ වැඩක් නෑ අඩේ. මල්ලි කොහොමද බයි කාලද? බත් එහෙම කාලද? අම්මට සිරියන ඕකනේ ඕන් කියන්නේ මේක පිටිපස්සෙන් තියෙන. මේකට පැරදුනාට කමක් නෑ. ඉස්සරින් මැච් එක නෑ. දින්නනේ ඒක අවුලක් නෑ. ඒක මේකේ මැච් එක නෑ කියලා. මේ දෙවෙනි පැනල් ලොල්ලෝ දෙන්නම එක සැරේ මට හම්බුණා. දෙන්න කතා වෙලා වගේ ගහන්නේ. පැනල් වුණා පැනල් දාලා නැතුව ගහන්න හොඳ නෑ. ඒ තුනක්. ඉතින් එකයි තියෙන්නේ. නෑ ඒක හොඳයි. හෙඩ් ෂොට් එකක් නෙවෙයි. අඩේ මගේ කකුලට මොකෑ වෙලා තියෙන්නේ? අනේ කකුලේ හැටි. පැනල් වල වරෙන් පැනල් වල වරෙන් අඩේ ඕකනේ කියන්නේ. අඩේ මේක ගහලා අඩේ ගැම්මා. අඩේ ඕක ගහපන් ඈ. පැනල් ලොල්ලෝනේ. ඌව ගහලා වැඩක් නෑ ගහපන් ගිහිල්ලා. අඩේ ගහපන්කෝ. අඩේ සුපිරි හෙඩ්ෂොට්. ගැම්මක් කොල්ලෝ දෙකට එකයි යාළුවනේ. පැනල් ලොල්ලෙක්. ලොල්ලෝ කොහොමද ඊය පැනල් ලොල්ලෝ චාටර් ඈ. පැනල් ගහලා පරද්දපන්කෝ බින්දුව තියලා ගහපන්කෝ. උඩට යන එක මම යන්නේ නැතුව ඉන්න එක හොඳ නෑ නේ මං යන එක හොඳයි. ඔය පැනල් ලොල්ලෝ. අඩේ පලයන්කෝ බං වද දෙන්නේ නැතුව. මම මේක උඩින් ඉන්නවා. ඒක තමයි සීන් කෝ. කෝ දැන් මේක? අඩේ මමයි ඔය විතරයි ඉන්නේ. කෝ දැන් මේක? අනේ මට ගහන සීන් එකක් තියෙනවා. මට ඉඳගෙන හොයාගන්න බෑ. ඌ ගහනවා මට කොහෙන්ද ගහනවද කියලා. බෑ මේ ඉන්නේ කොල්ල පැනල් ලොල්ලෝ. පැනල් පැනල්. අර මගේ HP එකක් නෑ. මං කිව්වනේ තුනට එකයි. හෙඩ්ෂොට්. අනේ ඒක හෙඩ් එක නෙමෙයි වගේ ඇඟට ගැහුවේ. ඇඟට ගහන පැනල් ලොල්ලෙක් වුණත් ඇඟට ගහන්න එපා. තනිකර පැනල් ලොල්ලෝ. මට දුවන් යන්න ඕන. අඩේ පිහිය ගමු අපි. පිහියෙන් ගැම්මක් ඇල්ලුවේ ඇයි? කයි කවුද යකෝ? එක මගේ එක තියෙද්දි වෙන එකෙක් ගහනවා පොඩි උන්. දැන් උඹ මැරියන්කෝ ගිහිල්ලා. ඔව් දැන් මං අතන තමයි පෙන්නන්නේ මට. අම්මෝ පොඩ්ඩ හිර වෙනවා. පැත්තේ යන්න තියෙන වෙන පැත්තේ යන්න මම. කෝ පැනල් පැනල් ආ හරි. උත් කාලා මං කිව්වනේ කනවා කියලා. කෝ මේ පැනල් පැනල් කොහොමද? අද දෙන්න එපා බං ඉන්නවනම් වරෙන්කෝ. අඩේ එයන් වරෙන් ගහන පොඩි එකා හතරට එකයි. පැනල් කාරයා. උගේ නමටත් උට ගැලපෙනවා. මැච් පොයින්ට් කමක් නෑ එකයි අපි තව එකක් ගහගෙන සතුටු වෙමු. එතකොට හතරට දෙකයිනේ භාගය. මේකත් ගැම්ම මං පිහිය ගන්නවා. පිහියෙන් ගැම්මක් ඇල්ලුවා. උඹ කොහෙද බං මං එන තැනට වෙන්නේ මගුල? ඔව් උඩට යන්නේ හොඳයි. ඈ ඔන්න ඔය තමයි ප්‍රශ්නේ කියන්නේ. උඹත් ගිහිල්ලා කනවා. කොහොමද ඒක ෂුවර්. කොහොමත් කනවා. පහට එකයි යාළුවනේ මේ පැනල් ලොල්ලොන්ට පරදිනවා කොහොමද? ගණන් ගන්න එපා. මේ පැනල් ලොල්ලෝ තනිකරම. පැනල් ලොල්ලෝ. ඌ පවර් කියලා දාගෙන ඉන්න. ඌ පවර් නේ ඉතින් මොනවාරි කමක් නෑ. පැනල් ලොල්ලෙකුට පැරදුනා යාළුවනේ. මෙතනින් වීඩියෝ එක නවත්තනවා නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා එකක් දාන්න, කමෙන්ට් කරන්න. පැනල් ලොල්ලොන් ඉතින් ආයේ එපා මේ පැනල් ලොල්ලොන්ගේ PC හිටන් නැති වෙනවා. සේරම නැති යම් පැනල් ලොල්ලොන්ගේ පැනල් ලොල්ලෝ එපා වරු චාටර් පැනල් ලොල්ලෝ ඊයා පැනල් ලොල්ලෝ චාටර් බං..